හෙලෝ මොකද වෙන්නේ? ඔන්න ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ ගේම් ප්ලේ වීඩියෝ එකක්. ඉතින් අද අපි ප්ලේ කරන්නේ Minecraft නෙමෙයි, Level Devil කියලා සුපිරිම ගේම් එකක්. ඉතින් අපි වැඩි කතා නැතුව යන් ගේම් ප්ලේ වීඩියෝ එකට. ඉතින් මේ විදිහට තියෙනවා පළවෙනි ලෙවල් එක, දෙවෙනි ලෙවල් එකකුත් තියෙනවා අපිට. තව ලෙවල් තියෙනවා එහා පැත්තේ. ලෙවල් ගොඩක් තියෙනවා. ඉතින් මේක ප්ලේ කරනවා අපි පළවෙනි ලෙවල් එක ඉතින් ප්ලේ කරමු දැන්. ඉතින් ඔයාලට වටින් ඇහෙනවා ඇති නිට්‍රෝ සෝං එක. අඩෝ කඩන් වැටුණා බලු වැඩ කරන්න එපා. හරි මං ගහනවා දැන් ගහනවා. අඩෝ හරි ගියේ නෑ, අවුලක් නෑ, සැලෙන්නේ නෑ. දැන් ගහනවා දැන් ගහනවා දැන් ගහනවා. ආ ඒක හරි ගියෙත් නෑ, වැඩක් නෑ. ඒක ගහනවා හරියට හරි. ඒක හරි, ඒක ගොඩ ගියා. නයිස්. සුපිරියක් තමයි අපි ඉතින් ගැම්මට වැඩේ කරා. හරි ඒක පැන්නා. ඌ තනිය වැටෙනවා. හරි. ඒකත් ඉතින් ඔන්න ඒ විදිහට ඉවර කරා. හරි යාළුවනේ ඉතින් මගේ කටහඬ මේ වෙලා තියෙන්නේ. හරි ඔන්න පැන්නා. අඩෝ හරි ගියේ නෑ, අවුලක් නෑ, සැලෙන්නේ නෑ. ආයි පැන්නා, ඒක හරි ගියෙත් නෑ. දැන් පයින්නෝ, දැන් පයින්නෝ, දැන් පයින්නෝ. හරි එහෙනම් ඉතින් ඔන්න ඒකත් කරා. එහෙනම් ගැම්මට සුපිරියටම කරා. මේ බලුවේ ආයි කඩ වැටෙන්න. ආයි කඩ වැටෙන්නේ නෑ. හරි මං ගියා. හරි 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 හරි. දැන් තියෙන්නේ අන්තිම මිෂන් එක පළවෙනි එකේ. මට මේක මතකයි ඔහොම ඉස්සරහට ගිහලා එතනින් කඩන් වැටෙනවා. ඒත් උඩ පැන්න එක වැඩ කරේ නෑ. අයියෝ. හරි. පැන්න. What the hell man මේ මොකද්ද ඒ? හරි හරි. හරි නෑ. හරි හරියට හරි. Nice man nice. The spikes ද මොකද්ද ඒක තියෙන්නේ ඊට පස්සේ ඒ කියන්නේ කටු උල් උල් ඒ උල් වලට යනවා. අයියෝ මොකද්ද බං ඒ උනේ? ඒ උල් වලට ඒ උල් වලට ඒ ආ මට සිරි. ඒ උල් වල ඇනෙන්නේ නැතුව යන්න ඕන. එතන මෙන්න මේ විදිහට යන්න ඕන. ඔයාලට ඒක තේරෙන්නේ නෑ. මට වගේ ලොකු මොලයක් තියෙන්න ඕන. හරි දැක්කනේ. මං ගියා. ගියා. හරි හරි හරි. ඒක හරි නෑ. ආ ඒක හරි හරි. We go. මේ ගේම් එක කර බලුවත් ටික හැටියට මේ පැත්තට තමයි පයින්න ඕන. හරි මං හිතුවා. හරි හරි. Yes go මචං. මට තේරුණා ඔය වගේ එකක් වෙයි කියලා. නෑ ඇත්තම කිව්වොත් මං දැක්කා ඔය වීඩියෝ එක. මේක දැන් මොනවද උල් වෙනවා හරියට මට මතකයි. හරි ඒකත් ඔන්න එහෙනම් මේ විදිහට ඉවර කරා. ඉතින් යාළුවනේ ඔයාලට හරියට ඇහෙන්නේ නැද්ද දන්නේ නෑ. හැබැයි ඇහෙන්නේ නැති වෙන්නත් බෑ. මොකද මං කතා කරන්නේ අලුත් මයික් එකකින් නෙමෙයි, බොරුවට කිව්වේ. ඉතින් ඇහෙන්නේ නැත්තම් මට කරන්න දෙයක් නෑ. ෆෝන් එකේ සද්ද වැඩි කරගන්න, හෑන්ඩ් ෆ්‍රී දාගන්න. ඇහෙන්නේ නැතුව තියෙන දෙයක් නෑ. සුපිරියට ඇහෙන්න ඕන. හරි පැන්න. අඩෝ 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 ඒ බග් ගේම් එකේ බග් එකක් නිසා බේරුණා. අවුලක් නෑ. අපිට වහිනවා එම මදිවට මාර විදිහටම. අවුලක් නෑ. වැස්ස. අයියෝ වැට්ටයි. මට මතකයි මෙහෙම ගියා පස්සට ගියා. ආයෙමත් අර කෙනවා නේද? අනේ ඒක ආවේ නෑ අවුලක්. අපි දින්න ඒකත්. Let's go man. ඔව් shit. බලු වැඩ කරන්න එපා. ආ ඔක දැන් වරේ. තෝ පුළුවන් නම් කෙලින් වරේ. කෙලින් වර හරියට. හරි හරි හරියට හරි. නයිස් යාළුවනේ. යේයි. කතරි ආ මට මතකයි. හරි නැග්ගා. නෑ දැන් ඔක ඉස්සරහට යනවා. ගියා. නැග්ගා නැග්ගා. යපි මෑන් යපි. හරි යාළුවනේ ඉතින් අපි දැන් යන්. අඩෝ ඇඩ් එකක් ආවා බං. උල කපලා ගත්තේ එතනින් ඇඩ් එනවා. දැන් පාර විදිහට ඩේටා ඔන් කරලා තියෙද්දි YouTube එකේ වීඩියෝ එකක් බලන්නත් බෑ පාඩුවේ ඇඩ් එනවා. ගේම් එකක් ගහන්නවත් බෑ නිදහසේ ඇඩ් එනවා. හරි අඩෝ හරි ගියේ නෑ බං ඒක. මට දැන් තේරුණා ගහන හැටි. දැන් නම් ගහනවා. ගහන එක ගහනවා දැන් නම් ගහනවා ගහනවා කිව්වොත් ගහනවා. මං කියවනේ ගහනවා කිව්වොත් ගහනවා කියලා. Easy man easy. පස්සේ කොයින්ස් කියලා එකක් තියෙන. ඉතින් අපි කොයින්ස් උත් ප්ලේ කරමු සුපිරියටම. මොකක්ද දෙන්නේ? අඩෝ what the fuck. මං හිතුවේ ඒක නෙමෙයි උනේ. අඩෝ. ආ හරි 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 නයිස් මෑන්. නයිස්. ඉතින් මේ මොකද්ද උඩ පැන පැනද? අඩෝ සිරා උඩ පැන පැන යන්න හරියෝ වැටුණා, කඩාගෙන වැටුණා. ඒක ආසින් අයියෝ අන්තිම දෙක නැද්ද ෂිට් මෑන්. මං හිතුවේ එකයි කියලා. ආ හරි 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 නයිස් මෑන්. ෂුප් ෂුප් නෙමෙයි යකෝ සුපිරි. අය දැන් ඔක උඩ කාසිය ගත්තොත් මේකම කඩාගෙන වැටෙනවා. ඒක නිසා උඩ කාසිය ගන්න ඕනේ නෑ අපි යන්. ආ මේකේ තියෙන මේ කාසි තුනෙන් උඩින් පැනලා යන්න. මේක මට ඊසි මං ඉස්සර ඉඳන් ඕක ඊසි වැඩේ. මේ බටන් එක දෙකට ගැල්ලා යනකම් ඔබන්න විතරයි තියෙන්නේ. ආ හරි දැන් මෙතන තියෙන මොකද්ද දන්නවද? මෙතන තියෙන ප්‍රශ්නේ මේ කාසි තියෙන්නේ. ඒ කාසි එක වැදුනාන් පස්සේ අපගේ මේ මොකද්ද පපුවේ ඇති උෂ්ණත්වය ඉහළ යතුරක් ඉහළ ගොසින් අම්මට මේ චුම්බක ක්ෂේත්‍රය හටගෙන රසායනික ඵලය ඇති වෙලා ඩෝං ගාලා පුපුරලා යනවා මේ වැදිච්ච ගමන්.. මේකේ තියෙන ස්ථිති විද්‍යුතය ගෑවිලා. තවත් මේ මොන මගුලක්ද ඒ කරේ? කාසියක් එනකම් බලන් ඉඳලම පැන්නනේ යකෝ කාසිය උඩට. මෝඩ යකෙක්. හරි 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 හරි. නයිස් නයිස්, ඔන්න අර කෙනෝ නැගපන්කො, නැගින්නෙත් නෑ නේ ඕන වෙලාව හරියට. Nice man nice. ඊට පස්සේ තියෙන්නේ කොන්ට්‍රෝල්ස්. ඒ කියන්නේ මොකද්ද? මොකද්ද ඔක? ආ හරි හරි. අඩෝ ඒකෙන් නෙවෙයි බයි ඉස්සරහට ගියේ. අඩෝ ආ ෂෝ. මම ඒ ඉස්සරහට ගියේ ඒක වගේ මට මතක මං නිකමට එවුනේ ඒක අවුලක් නෑ ඉතින්. ගොඩ ගියා මල්ලි. අයියෝ මේ මේක පයින් එක ලේසි වැඩක් නෙමේ මම මොන්නම් මගුලද මේක. Another one. Another one. Another one. Another one. හරි යාළුවනේ, දැන් නම් ගහන එක ගහනවා. ඉතින් 20 පාරක් විතර මැරුණා. මැරි මැරි ඉපදිලා වැටි වැටි නැගිටලා තමා ගහන්නේ. නයිස්. අඩෝ මේවා කියලා නිකන් මං කවුද පත්තර කාරයෙක් වගේ. ප්ලාස්ටික් පුටු වලට දෙනවා අලුත් බේසක්. සිල් වෙච්ච ඇලුමිනියම් කල වලට දෙනවා අලුත් බේසක්. දි රාපු යකඩ කෑලි තාඩු කෑලි. දි රාපු යකඩ කෑලි තාඩු කෑලි. පරණ හට්ටි මොට්ටි. හරි යාළුවනේ, සුපිරි අඩේ එක කටු උඩට යන්නේ අවුලක් නෑ. කටු උඩට ගියා කියලා සැලෙන්නේ නෑ. හරි අඩේ මං හිතුවා නිකමට කට්ටක් එයි කියලා. ඒකයි මං නැවතුනේ. හරි මගේ මොලේ ලොකු නිසා හොඳයි. එතනින් කොන්ට්‍රෝල්ස් මාරුද? ඔව් නේ, කොන්ට්‍රෝල්ස් ටික මාරුද? නෑ කොන්ට්‍රෝල්ස් මාරු නෑ. ඔහොම තමයි ඉස්සර තිබ්බේ. ආ දෙහෙල් ආයි වැදුනා නේ. වැදෙන්නේ නැතුව යන්න ඕන. වැදෙන්නේ නැතුව ඔතන අන්න හරි. නයිස් නයිස්. හරි දැන් ගහන්න. ගහන ගියොත් ගහන එක ගහන්. ගැහුවනේ කිව්වා වගේ ගැහුවා. Easy man easy. මොකද මේක කරන් තියෙන්නේ? පිස්සු. අර බලපන් ඉතින් ගොඩට ගිහිල්ලා නෑ ආයි පැන්නේ මහා මෝඩ යකෙක්. ආ නෑ කොන්ට්‍රෝල්ස් මාරු වෙනවා යාළුවෝ ඒකයි වැටුනේ. ඒ වත් ආයි වැටුණා ඉතින් කමක් නෑ සැලෙන්නේ නෑ දුකක් නෑ මහන්සියක් නෑ. හරි මේක ඉතින් ගහලා අපි ගේම් ප්ලේ එක නවත්තමු ඉතින්. දැන් ආයි ගේම් ප්ලේ එක ඉවර කරන්න පුළුවන් මං වැඩ්ඩා. ඉතින් යාළුවනේ මොකද හිතෙන්නේ අද ගේම් ප්ලේ එක ගැන? ඔයාලට හිතෙන දේවල් පල්ලෙහායින් කමෙන්ට් කරන්න. මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඉතින් අදට මම යනවා. බයි ටටා ගුඩ් නයිට්. හරි ගුඩ් මෝර්නිං හරි මොකක් හරි. බයි.